Hi guys, PEDIA YouTube channel ට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ගොඩක් කාලට පස්සේ අද ඇවිල්ලා unboxing වීඩියෝ එකක් කරන්න යන්නේ. So අද අපේ වීඩියෝ එකකින් unbox කරන්න යන්නේ imilab kw66 කියන ස්මාර්ට් වොච් එක තමයි. වීඩියෝට යන්න කලින් ඔයාලා තාපි channel subscribe කරලා නැත්නම් subscribe කරලා ඊළඟ notification bell එකට බන්න මාව Instagram follow කරන්න මගේ Facebook page එක like කරන්න. දැන් යමු වීඩියෝ එකට. මේ බොක්ස් එක අන්බොක්ස් කරලා ඇතුලේ මොනවද තියෙන්නේ කියලා බලන්න කලින් මම කියන්නම් මම මේක මිලදී ගත්තේ කොහෙන්ද කියලා. මම මේ ස්මාර්ට් වොච් එක මිලදී ගත්තේ techy tronics.lk කියන shop එකකින් තමයි. මේ shop එකේ Facebook links, Instagram links, contact numbers ඔක්කොම පල්ල description එකේ මම අප්ඩේට් කරලා තිනවා. අනිවාර්යෙන් ඒක check කරලා බලන්න. ඒ විතරක් නෙමෙයි මේගොල්ලන් ඇවිල්ලා cash on delivery පාස් එක වගේම කාඩුත් accept කරනවා. අනිවාර්යෙන් මේගොල්ලන් try කරලා බලන්න. ඒ විතරක් නෙමෙයි මේ වීඩියෝ එක බලලා ඉවරවන පස්සේ ඔයගොල්ලන් මේ වොච් එක ගන්න යනවා නම් රුපියල් 7500ක් වටින මේ වොච් එක ස්ක්‍රීන් එකේ පේන කූපන් කෝඩ් එක යූස් කරන්න රුපියල් 300 ඩිස්කවුන්ට් එකක් ලැබෙනවා. අනිවාර්යෙන් ඒකත් යූස් කරන්න. දැන් මේ වොච් එක අන්බොක්ස් කරමු. හරි guys, අපි ඇවිල්ලා අපේ වොච් එක දැන් අන්බොක්ස් කරන්න ගන්නේ. අපේ වොච් එකේ ඉන්නේ සුදු පාට බොක්ස් එක. imilab ඒ වොච් එක උඩින්ම imilab කියලා ගහලා ස්මාර්ට් වොච් එකේ picture එකක් තියෙනවා. ඊට පස්සේ පල්ලෙහින් ස්මාර්ට් වොච් කියලා දාලා මේකේ තියෙන ගුණාත්මක භාවය පොඩ්ඩක් විස්තර කරන විදිහට 30 days battery life, 13 sports mode, IP68 waterproof rate, heart rate sensor එකක් තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා ඉස්සරහ පැත්තේ. එහෙම පිටිපස්සට ගියා නම් අපිට මේ වොච් එක කන්ට්‍රෝල් කරන ඇප් එකක් ඕනේ. ඒ ඇප් එකට අවශ්‍ය glorific කියන ඇප් එක තමයි ඒකට අවශ්‍ය වෙන්නේ. ඒකේ QR code එක දීලා තියෙනවා. ඊට පස්සේ අපේ වොච් එකේ පොඩි ස්පෙක්ස් වගේ දීලා තියෙනවා. මේකේ බර කොච්චරද, මොනවා බැටරියක් යූස් කරලා තියෙන්නේ, බැටරි එකේ mAh ප්‍රමාණය කීයද. ඊට පස්සේ made in China කියලාත් මේගොල්ලෝ ගහලා තියෙනවා. ඔන්න ඔය වගේ දේවල් තමයි අපේ බොක්ස් එකේ සඳහන් වෙන්නේ. දැන් බොක්ස් එක අන්බොක්ස් කරලා ඇතුළේ මොනවද තියෙන්නේ කියලා බලමු. බොක්ස් එක ඇරිය ගමන්ම අපිට උඩින්ම අපි වොච් එක බලා ගන්න පුළුවන්. මේක ඇවිල්ලා අර ෆෝන්ස් වල එන වගේ ඩමි යුනිට් එක වගේ තමයි තියෙන්නේ. ඒ කියන්නේ ඒ වගේ ස්ටිකර් එකක් කරලා තියෙනවා. ඒක අපේ වොච් එක අරින්න පොඩ්ඩක් පැත්තකින් තියාගමු. ඊට තවත් දුරට බොක්ස් එකේ මොනවද තියෙන්නේ කියලා බලමු. ඊට පස්සේ ඒගොල්ලන්ගේ charging cable එක දීලා තියෙනවා. මේ වොච් එක charge කරන්නට අවශ්‍ය charging cable එක දීලා දෙනවා. ඊට පස්සේ අපිට ඇවිල්ලා ඒගොල්ලන් extra strap එකක් දීලා දෙනවා. අපේ වොච් එකේ එන වගේම ගුණාත්මක භාවයෙන් තියෙන extra strap එකක් දීලා දෙනවා. මේක ඇත්තටම අගය කරන්න ඕන දෙයක්. ඒකවත් කවුරුත් මේ වගේ extra strap එකක් දෙන්නේ නැහැ. ඇත්තටම හොඳ දෙයක් මේගොල්ලන් කරලා තියෙනවා. hats off to imilab. ඊට පස්සේ අපේ user manual එක මේ බොක්ස් එකේ සඳහන් වෙනවා. ඔන්න ඔය වගේ දේවල් තමයි අපේ බොක්ස් එකේ සඳහන් වෙන්නේ. දැන් මේකේ ෆස්ට් ඉම්ප්‍රෙෂන් එක බලලා අපි රිවිව් එක බලමු. හරි guys, ඔයගොල්ලන් අන්බොක්සින් වීඩියෝ එක බලලා ඇති. අපේ බොක්ස් එකේ තිබ්බේ අපේ වොච් එක එක්ස්ට්‍රා ස්ට්‍රැප් එකක්, ඊට පස්සේ charging cable එකක්, ඊට පස්සේ user guide එකක් තමයි තිබ්බේ. as usual අපි එල්ල build quality එකෙන් දෙනම පටන් ගමු. මේ වොච් එකේ ස්ට්‍රැප් එක නිර්මාණය කරලා තියෙන්නේ හොඳම වර්ගයේ රබර් එකකින්. මේ රබර් එකේ අර හොඳ ප්‍රීමියම් ගතියක් අපිට බලා ගන්න පුළුවන්. අර ගුණාත්මක භාවයෙන් වැඩි රබර්ස් යූස් කරලා තියලා අපිට මේක ෆීල් කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මේක පැනඳගෙන ඉන්නකොට අපේ අතට කම්ෆර්ට් ගතියක් තියෙනවා. බරක් වගේ දැනෙන්නේ නැහැ. ඒ විතරක් නෙමෙයි හොඳට ග්‍රිප්ලි මේක අපේ අතේම රැඳී සිටිනවා. ඊට පස්සේ මේ වොච් එකේ ෆ්‍රේම් එක zinc alloy කියන මැටීරියල් එකක් යූස් කරන තමයි මේ වොච් එකේ ෆ්‍රේම් එක මේගොල්ලෝ නිර්මාණය කරලා තියෙන්නේ. ඒ නිසා මේ වොච් එකට හොඳ ලුක් එකක් ඒ ෆ්‍රේම් එක ලබා දෙනවා. ඊට පස්සේ අපි ආවනම් ඩිස්ප්ලේ එකට මේගොල්ලන් ඩිස්ප්ලේ එකට යූස් කරලා තියෙන්නේ අඟල් 1.28ක TFT පැනල් එකක්. මේ ඩිස්ප්ලේ එක රිසොලියුෂන් එක 240 තමයි. මේ ඩිස්ප්ලේ කියන්නේ කිසිම අඩුපාඩුවක් නැහැ. ටච් රෙස්පොන්ස් ඔක්කොම සුපිරියර්ම තියෙනවා. ටච් ඩිලේ ඔක්කොම මේ වොච් එකේ අපිට බලා ගන්න බෑ. so එහෙම පිටිපස්සට ආවනම් අපේ heart rate එක මනින්න heart rate sensor එකක් මේගොල්ලන් දීලා තියෙනවා. ඊට පස්සේ මේක magnetic typely charge කරන නිසා magnetic technology එකක් use කරලා charge කරන නිසා ඒකට අදාළ charging port එකයි charging cable එකත් අපිට box එකේ ලබා දුන්නා. ඒ විතරක් නෙමෙයි මේගොල්ලන් මේකට use කරලා තියෙන්නේ 320 mAh lithium ion battery එකක්. මේ බැටරි එක එකපාරක් fully charge කරා නම් දවස් 30ක් තිස්සේ අපිට use කරන්න පුළුවන්. කෙනෙක්
මාසයක කාලයක් ලොකු පරාසයක් ලොකු යූස් එක්ස්පීරියන්ස් අපිට මේකෙන් ලබා ගන්න පුළුවන්. මම මේක දවස් 4ක් තිස්සේ යූස් කරගෙන ඉන්නවා. මං වොච් එක අන්බොක්ස් කරලා ගන්නකොටම මට වෙලා 150ක්ම මේක charge තිබ්බා. තාමත් ඒ 150ම මට බලා ගන්න පුළුවන් වෙනවා. hardware performance බලනවා නම් 100%ක්ම සුපිරි මට්ටමේ තමයි තියෙන්නේ. කියන්න කිසිම අඩුපාඩුවක් නැහැ. දැන් මේකේ තියෙන software performance ඒ වගේම app ගැන කතා කරමු. මේ watch එක ගත්තනම් මේ watch එකේ major role එකම play කරන්නේ මේ app එක තමයි. මේගොල්ලන් මේකට දීලා තියෙන app එකේ නම ඇවිල්ලා Glory Fit කියන app එකක් තමයි අපිට මේක දීලා තියෙන්නේ. මේක ඇවිල්ලා App Store, Play Store දෙකේම බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් watch එකේ පිටිපස්සේ තියෙන QR code එක scan කරා නම් අපිට automatically ඒකට අපිව direct වෙනවා. app එක download කරගත්තට පස්සේ ඔයාලට Facebook එහෙම නැත්නම් email use කරගෙන ඒ app එකට ඔයාලට login වෙන්න පුළුවන්. ඔයාගේ gender එක, උස, බර, උපන්දිනය වෙන දේවල් දුන්නාට පස්සේ app එක set up වෙනවා. so මේ app එකේ ඇවිල්ලා ඉස්සෙල්ලාම home එකේදී අපිට heart rate එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ස්ලීපින් ටයිම් එක බලා ගන්න පුළුවන්. මේක වොච් එකෙත් බලා ගන්න පුළුවන්. වොච් එකට වඩා පොඩ්ඩක් ඩීටේල්ලි ඒගොල්ලන් ඇප් එකේ මේගොල්ලන් මේක පෙන්නනවා. සෝ ඊට පස්සේ යවන ඇත්තටම කියනවනේ මේ ස්මාර්ට් වොච් එකක්. මේක ස්මාර්ට් වොච් එකක් කියනකට වඩා ෆිට්නස් ට්‍රැකර් එකක් කියලා කියන්න පුළුවන්. ඒ කිව්වොත් මේකේ ස්පෝර්ට් මෝඩ් 13ක්ම මේගොල්ලන් අඩංගු කරලා තියෙනවා. සයික්ලින්, ස්කීපින්, බාස්කට්බෝල්, ටේබල් ටෙනිස් වගේ ගොඩක් ස්පෝර්ට්ස් මෝඩ් මේගොල්ලන් මේකේ අඩංගු කරලා තියෙනවා. මේගොල්ලන් මේකේ ස්විමින් අඩංගු නොකරත් මේගොල්ලන් මේකට IP68 water resistant සාතිකයක් ලියලා දිනවා. ඒ නිසා ඔයාලට under water මේක normal වගේ use කරන්න පුළුවන්. කිසිම දෙයක් ගැන බය වෙන්න ඕනේ නැහැ. under water experience එකක් ඔයාලට හොනට ලබා ගන්න පුළුවන්. මම ඇවිල්ලා වතුරේ ඇතුළට දාලා බැලුවා. කිසිම ප්‍රශ්නයක් නැතුව watch එක වැඩ කරනවා. so ඊට පස්සේ ආවනම් main device එක connect කරගන්න option එකට ආවනම් තමයි කැමැතිම features ගොඩක්ම තියෙන්නේ. ඒ කියන්නේ අපිට මේකේ dial එක set කරගන්න පුළුවන්. මම හිතන්නේ මේගොල්ලන් dial faces 50කටත් වැඩිය මේගොල්ලන් දීලා තිනවා. ඒ හැරෙන්න අපිට ඇවිල්ලා මේක customize කරන්න පුළුවන්. මොන වගේ font එකක්ද ඒකට එන්න ඕනේ, මොන වගේ picture එකක්ද අපි දාන්න ඕනේ, font එකේ color ඔක්කොම customize කරලා අපිටම කැමැති විදියට අපිට watch එකේ dial එක තියාගන්න පුළුවන්. මම මේක තමයි හරිම කැමති feature එක මේ app එකේ තියෙන මේ watch එකේ තියෙන. so ඊට පස්සේ ආවනම් අපිට WhatsApp එකේ message ආවනම් පෙන්නන්න ඕනද, Facebook එකේ message ආවනම් පෙන්නන්න ඕනද, Twitter Messenger ඒ වගේ ඔක්කොම third party apps වල notification පෙන්නන්න ඕනද කියලා enable කරන්න පුළුවන්. ඒ වගේම ඒවා off කරලා තියන්නත් පුළුවන්. ඊට පස්සේ ආවනම් do not disturb කියන mode එක enable කරා නම් අපි වෙලා අත ඉස්සුවම watch එක wake up වෙන්නේ නැහැ. මොනාරි message එකක් ආවා නම් අපිට message එක පෙන්වන්නේ නැහැ. එලාම් මෙහෙම තිබ්බනම් අපිට මේ එලාම් එක බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. so ඒක ඇවිල්ලා do not disturb කියන feature එක enable කරොත් විතරයි. ඊට පස්සේ මේගොල්ලෝ මේකේ එලාම් තියන්න පුළුවන්. watch එකේ speaker grills මොකොත් බලා ගන්න බෑ. ඒත් මේගොල්ලන් අපි watch එකේ ඒ කියන්නේ app එකේ මාර්ගෙන් එලාම් එකක් තිබ්බනම් watch එක හරිය ඒ time එක කරනකොට අතට feel වෙන විදිහට හොඳටම feel වෙන විදිහට vibrate වෙන්න පටන් ගන්නවා. මම ඇවිල්ලා ගොඩක් අවස්ථාවලදී එලාම් තියලා බැලුවා. හොඳටම මේ එලාම් එක වැඩ කරනවා. call ගන්න බෑ. ඒ කිව්වොත් අපිට microphone වගේම speaker grills ඒගොල්ලන් ලබා දෙන්නේ නැති නිසා හැබැයි ඒගොල්ලන් කෝල් එකක් අපිට එනවා නම් අපිට මේගොල්ලන් පෙන්නනවා කෝල් එකක් එනවා කියලා. කෝල් එක කට් කරන්න විතරක් පුළුවන්. කවුද කෝල් කරන්නේ කියලා පෙන්නලා මේ කට් කරනවද නැත්නම් නිකම්ම තියෙනවද කියලා හයි. ඒක ඔයාගේ කැමැත්ත පරිදි කරගන්න පුළුවන්. ඊට පස්සේ යවන other features හැටියට බලුවා නම් අපේ status එක බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි කොච්චර steps තියලා තියෙනවද, කොච්චර දුරක් ඇවිදලා තියෙනවද, කොච්චර කැලරි ප්‍රමාණයක් burn කරලා තියෙනවද කියලා ඔක්කොම details අපිට detailly බලා ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි අපිට music එක control කරන්න පුළුවන්. يعني third party apps music control කරන්න බෑ. official phone එකත් එක්ක ආපු يعني iMusic වගේ දේවල් ඔක්කොම control කරන්න පුළුවන්. ඔය third party app එක download කරන ඒක control කරගන්න අපිට බෑ. ඊට පස්සේ weather එක බලා ගන්න පුළුවන්. weather එක smart watch එකේම බලා ගන්න බෑ. අපි dial එක set කරා නම් ඒ dial එකේ weather කියලා තියෙනවා නම් ඒක weather එක පෙන්නනවා. otherwise මේක weather එක පෙන්නන්නේ නැහැ. stopwatch පාසුකමත් මේ watch එකේ මේගොල්ලන් ලබා දීලා තියෙනවා. ඔන්න ඔය වගේ දේවල් තමයි මට මේ watch එක ගැන කතා කරන්න තියෙන්නේ. හරිම දෙන ගානට තෘප්තිමත් කරන watch එකක්. satisfaction star rate වලින් 10න් 9ක්ම මම මේකට ලබා දෙනවා. ඒතරම් සුපිරි ස්මාර්ට් වොච් එකක් තමයි මේ imilab kw66 කියන ස්මාර්ට් වොච් එක. කියන්න කිසිම අඩුපාඩුවක් නැහැ. ඔයගොල්ලෝ මිලදී ගන්නවා නම් මම පල්ලෙහා description එකේ දාලා තියෙන techy tronics.lk shop එකෙන් මිලදී ගන්න. ඒ විතරක් නෙමෙයි රුපියල් 7500ක් වටිනා මේ ඔරලෝසුව මිලදී ගන්නකොට display screen එකේ display වන
කූපන් කෝඩ් එක ඔයා යූස් කරා නම් ඔයාලට රුපියල් 300 ඩිස්කවුන්ට් එක ලබා ගන්න පුළුවන්. සෝ තව මොනවද වෙයිට් කරගෙන ඉන්නේ? අනිවාර්යෙන් ගිහිල්ලා පර්චේස් කරන්න. ඒ විතරක් නෙමෙයි ඔයගොල්ලන්ගේ යාළුවන්ට මේක ෂෙයා කරන්න. කවුරු හරි ස්මාර්ට් වොච් එකක් ගන්න බලාගෙන ඉන්නේ නැත්නම් ෆිට්නස් ට්‍රැකර් එකක් ගන්න බලාගෙන ඉඳි ඔන්න ඔය වගේ කට්ටියට ෂෙයා කරලා මට සපෝට් එකක් දෙන්න. ඔයගොල්ලන් මේ වීඩියෝ එක කැමති නම් ලයික් බටන් එක ක්ලික් කරන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා අපිත් එක්ක එකතු වෙන්න. මේ වගේ ගොඩක් හොඳ යූස්ෆුල් වීඩියෝස් ඔයගොල්ලන්ට ඉදිරියට බලා ගන්න පුළුවන් වේවි. ඒ නිසා සබස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න. මාව ඉන්ස්ටාග්‍රෑම් ෆලෝ කරන්න. මගේ Facebook page එක like කරන්න. links ඔක්කොම පළ description එකේ තියෙනවා. description site එක check කරලා බලන්න. thank you බැලුවට ආයෙත් හමුවෙමු.